ඉතින් ඔයාලා වැඩ කරන චේන්සෝ එක ඉරලා ඉරලා ලොකු කාලයක් ඉරලා චේන්සෝ එක එකපාරට නතර වුණොත් ඉතින් ස්ටාර්ට් නොවුනොත් ඉතින් අනිවාර්යෙන් ප්ලග් එක ගලවලා ක්ලීන් කරන්න ඕනේ. ඒත් එක්කම එයා මෙතන එයා ඇද ගන්න කූලරේ ඉතින් ඒ ටික පොඩ්ඩක් ක්ලීන් කරලා ගන්න ඕනි. ඉතින් අනිවාර්යෙන් චේන්සෝ එකේ ස්ටාර්ට් එක මෙතන ඇනෙනුත් ස්ටාර්ට් එක තියන්න ඕනි ගානට. ඒත් එක්කම මේ චෝක් එක ඉස්සරහට දාලා තියන්න ඕනි. ඉතින් එහෙම තමයි චේන්සෝ.